ටී-ෂර්ට් එක සෙල් වුණොත් එකක් USA buy කෙනෙක් කරවිලා ගත්තා කියමු. ඩොලර් පාට ප්‍රොෆිට් එක තියලා තියෙනවා. ඩොලර් 14යි 774ක්. ඉතින් අපි නිකම් බලමු ලංකාවේ රුපියල් 360න් මේක වැඩි කරලා 5306ක්. සාදරයෙන් පිළිගන්න වෙනදාගේම සීල දෙනාම මනි මැජි ප්‍රෝ YouTube channel එකට right teespin.com site එක මේ ගැන මම මගේ channel එකේ වීඩියෝ කරලා තියෙනවා right ඒ වුණත් මට හිතුණා නැවතත් ඔයාලට වීඩියෝ එකක් කරන්න ඕනි කියලා මොකද මේ වීඩියෝ එකම කියලා දීලා තිනවාට account එකක් හදන තැන ඉඳන් ඔයා කොහොමද ඔයාගේ listing එකක් කරන්න කියන තැනට කළා තියෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්. ඉතින් ඒ වගේම ආරාධනා කරනවා ඔයා මගේ channel එකේ වීඩියෝ කල්තෙන් බලන කෙනෙක් නම් වීඩියෝ අවසන් කල් රැඳිලා ඉන්න. ඒ වගේම ඔයා වීඩියෝ එකෙන් දෙයක් ගත්තොත් channel එක subscribe කරලා set වෙන අපිත් එක මැච් එක ගන්න. right ඉතින් Teespin එක ගැන ආයි කතා කරන්න හිතුනේ. සාමාන්‍යයෙන් මේ site එක grow වෙන්න පටන් ගන්න continuously grow වෙන්න පටන් ගන්න තියනවා. ඉතින් ඒක අපිට හොඳ chance එකක්. ඒ නිසා තමයි මොකද US වල තමයි traffic එක වැඩිම 35.5ක් traffic එක USA ළඟට 3.9 United Kingdom right අපිට USA හොඳට වැඩිම match එක ගහගත්තොත් right 3.8 million monthly visit කරලා තියෙනවා මේ site එකට right ඉතින් Teespin එක කියන්නේ print on demand site එකක්. ඔයාලගේ ඩිසයින් එකක් print කරලා ඩිසයින් එකක් කරලා ඔයාට ඒ ඩිසයින් එකට අප්ලෝඩ් කරාම මේ සයිට් එකෙන් කරන්නේත් මම කතා කරා Redbubble එක ගැන. ඒ වගේම තමයි මේකත් ඔයාගේ ඩිසයින් එක ටී-ෂර්ට් එකට print කරලා මෙයාලම සේල්ස් කරලා ඔයාට දෙනවා ඔයාගේ ඩිසයින් එකට අදාළ කමිෂන් එක ඔයාට ගෙවනවා. ඔයාට කරන්න තියෙන ඩිසයින් එකක් කරලා අප්ලෝඩ් කරන එක. දැන් මේ ඉතින් මේක මහ දෙයක්ද right ඉතින් මහ දෙයක් නෙමෙයි. සෙට් වෙන්න මේ මැච් එක ගහන්න. මොකද අපි වැඩ කරොත් තමයි සල්ලි ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම නිතරම කතා කරන්නේ. right ඉතින් වෙන්නේ මෙහෙමයි. ඔයා ගිහිල්ලා මම සර්ච් කරේ ටී-ෂර්ට් ඩිසයින් එකක් ගැන Redbubble එකට ඇවිල්ලා right Redbubble එකේ මම සර්ච් කරා නිකන් dogs in t-shirt කියලා. ඉතින් මෙතෙන්දි මේ වගේ රිසල්ට් ගොඩක් ආවා. ඉතින් මම ඒක ඩිසයින් එක පොඩ්ඩක් බැලුවා චෙක් කළා. ඉතින් මොකද මේකට හේතුව අපි Teespin එකට ඩිසයින් එකක් කරලා අප්ලෝඩ් කරනකොට මේකෙන් පුංචි සපෝට් එකක් ගන්න පුළුවන්. මොකද මේකේ description තියෙනවා. ඊළඟට මේකේ මෙතන heading එක විදිහට දාන tag set keyword එක ඒ කියන්නේ මේ keyword set එක. ඉතින් මේක ඇවිල්ලා ඔයාටත් idea එකක් ගන්න පුළුවන්. ඔයාගේ Teespin එක ඩිසයින් එකේ tag line එක එහෙම නැත්නම් මේකත් සාමාන්‍ය keyword set එකම තමයි. මොකද මුලින්ම search වෙන්නේ මෙන්න මේ වගේ. දැන් මෙතන dog classic t-shirt ඉතින් ඔය වචන set එකකුත් එක්කම තමයි මේක search වෙන්නේ. ඉතින් මේක ඊට අමතරව මේක ඇතුලේ Redbubble එකේ tags තියෙනවා search tag. ඉතින් මම Redbubble ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලා මගේ channel එකත් එක්ක දිගටම ඉඳපු කෙනෙක් නම් Redbubble ගැන මම දෙපාරක් කතා කරා. මොකද හේතුව Redbubble එක කියන්නේ සුපිරි place එකක් ඔයාට print on demand site එකේ. ඉතින් print on demand site 6ක් ගැන මම වීඩියෝ කරලා තියෙනවා. ඉතින් සමහර විට ඔයා channel එකට අලුත් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මුලින් ඉඳන් ඉඳපු අය නම් ඇත්තටම දන්නවා මම කරපු වීඩියෝ ගැන. ඉතින් මේකේ මම හුඟක් දේවල් කරලා තියෙනවා. social media marketing, freelancing, affiliate marketing හුඟක් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඔයාටත් පුළුවන් channel එක මුලට ගිහිල්ලා set වෙන්න මේ print on demand site ගැන මම කරලා තියෙන වීඩියෝ ටික බලන්න ඔයාලා පුළුවන්. social 6 මේ තියෙන්නේ Teespin, Redbubble, Cafe Press, Spreadshirt මේ වගේ site 6ක් ගැන මම කතා කරලා තියෙනවා. ඊළඟට Sassel right. ඉතින් හරි ඒත් එක්කම අපි කතා කරමු අපු Teespin ගැන. ඔයාට මෙතන start creating කියන තැනින් ගිහිල්ලා account එකක් හදාගන්න පුළුවන්.
රයිට් මේක ඇතුළේ මහා දේවල් ටිකක් නෑ වාට. ඔයාට තියෙන ඉතින් මේ වගේ නේම් එකක් බ්‍රෑන්ඩ් නේම් එකක් ඔයා සාමාන්‍යයෙන් ෂොප් එකක් වගේ ක්‍රියේට් කරගන්නවා නම් ඔයාට ෂොප් එකක් වගේ එකට අදාළ නිකන් ඔයා කැමති නේම් එකක් බ්‍රෑන්ඩ් නේම් එකක් දෙන්න. මේල් එකක් පාස්වර්ඩ් එක පරත් දීලා I am not robot කියන ටික් මාක් එක දාලා sign up වෙන්න. ඉතින් මහ දෙයක් නෑ මේක ඇතුලේ sign up process එක. right. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ design කරන්න. right. එතන ප්‍රශ්න තියෙන ඊළඟට කොහොමද design කරන්නේ? අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් එනවා. ඉතින් design ගැනම කතා කරනකොට මම ඔයාලට කතා කරා Canva Pro version එකෙන් t-shirt design කරන්න ලේසියෙන් පුළුවන් කියලා. මොකද Canva Pro එක ගැනම full review එකක් කරා. ඉතින් එතෙන්දිත් මොනවා හරි දෙයක් මට අමතක වෙලා තිබුණොත් ඔයාලට මට ප්‍රශ්නයක් වුණොත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒක මම ආපහු කියලා දෙන්න. no issue. මෙතන මම t-shirt කියලා සර්ච් කරාම Canva Pro එකේ 6779ක් තියෙන රිසල්ට් t-shirt design වලට අදාළ ටෙම්ප්ලේට් විතරක්. ඉතින් ඔයාලට මේ වොන් ටෙම්ප්ලේට් එකක් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ වගේ blank canvas එකක් අරගෙන මේක ඇතුලේ ඔයාලට ඕන විදිහට යන්න එකක් ලස්සනට කරගන්න පුළුවන් මේක ඇතුලේ. ඉතින් design එකක් කරගන්න responsibility එක ඔයාලට තියෙනවා. මොකද මම මේ ගැන කතා කරා right දවසට 24000ක් හොයන්න Canva Pro තිබුණොත් ඇති කියලා වීඩියෝ එකක් කරා. මම අන්නේ වීඩියෝ බලන්නේ ඒ වීඩියෝ සම්පූර්ණම තියෙන්නේ කොහොමද Canva Pro එකේ ඩිසයින් පාර්ට් එක කරගන්න කියලා. ඉතින් රයිට්. ඉතින් මහ දෙයක් නෙමෙයි. ඉතින් ඔයා account එක දාගත්ත පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ මාක් එකක්. පොඩ්ඩක් එන්න දෙන්න. ඉතින් මෙතනට ආවම ඔයාට පුළුවන් T-spin එක ඇතුලේ ඔයාගේ ඩිසයින් එකක් අප්ලෝඩ් කරන process එකට යන්න. රයිට්. ඉතින් ලොකු දෙයක් නැහැ. ඉතින් ඔයා මේක ඇතුලේ වෙලා ඔයාට ක්‍රියේට් කරන්න ඕනි t-shirt confirm t එකක් මග් එකක්. ඉතින් මේ ඕන දෙයක් තියෙන. ඉතින් ඒ දේවලුත් එහෙම නැත්නම් මොකද බෙස්ට් සෙලර් විදියට යන්නේ මේක ඇතුලේ t-shirt තමයි apparel වලට t-shirt තමයි. ඉතින් try කරන්න විතරම t-shirt වලට t-shirt design එකක් කරලා අප්ලෝඩ් කරන. ඉතින් ඔයාට එතනට ආවම මෙන්න මේ වගේ තැනකට ඔයා එනවා. ඉතින් ඔයාට පුළුවන් මෙතනදී image එකක් add කරගන්න, text add කරගන්න. ඔයා මේ t-shirt එක තමයි දැන් design එක කරන්න කියලා හිතා ගන්න. ඉතින් ඉස්සරහම preview කරලා බලන්න පුළුවන්. right. ඊට පස්සේ මේ දේවල් ටික ගැන මම කතා කරලා තියෙනවා. මගේ අර මම ගියපු වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් ඔයා t-spin ගැන කරපු ඒ වීඩියෝ එකේ තියෙනවා මේ ගැන හැමදේම කතා කරලා. ඉතින් තවත් පුංචි දේවල් ටික මතක් කරන්න පුළුවන්. ඉතින් ඔයා කරන ඩිසයින් එකට ප්‍රයිස් එක $25.99ක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාට ඩොලර් ප්‍රොෆිට් එක විදිහට 9.74ක් හම්බ වෙනවා. right. ඔයාට ඕන නම් මෙතන ප්‍රයිස් එක චේන්ජ් කරගන්න පුළුවන්. ප්‍රොෆිට් එක පොඩ්ඩක් වැඩිපුර ගන්න ඕන කියලා තමයි. හැබැයි ඉතින් ඒක ලොකු වෙනසක් කරන්න යන්න එපා. අපි ඉතින් ඩොලර් 30ක් වගේ මෙතන දැම්මොත් ඔයාට ඩොලර් 14.74ක ප්‍රොෆිට් එකක් එනවා. ඉතින් ඩොලර් 30කට යන්න සේල් එකක්. ඔයාගේ ඩිසයින් එකත් ක්වොලිටි කරගන්නත් ඕනේ. ඒක ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න. කතා කරන සරල විදිහට සරල වචන දාලා වැඩි හිතන්න බෑ ගන්න. රයිට්. ඒ වගේම තවත් ඔයාට ටී-ෂර්ට් ගැන අයිඩියා එකක් ගන්න ඕන නම් සෙට් වෙන්න ඔයා Etsy එකට. Etsy එක අපිට සේල්ස් නම් කරන්න බෑ. මොකද ලංකාවට බෑන් කරා Etsy. ඉතින් අපි ලංකාවේ කට්ටිය වැඩි නිසා තමයි. ඒ වුණත් මේක ඇතුලේ අපිට ඇවිල්ලා මම නිකන් dog t-shirt කියලා normally මේ විදිහට type කරා. right. ඉතින් වත් ඉන්න මේ විදිහට Etsy එකට ඇවිල්ලා ඔයා search කරන්න dogs t-shirt කියලා. ඉතින් ඒ වගේ search කරලා ගත්ත result එක තමයි dog t-shirt කියලා මම search කරලා. ඉතින් ගත්ත result එක නිකන් select කරලා right. ඉතින් මේක sales 510ක් ගිහිලා තියෙනවා. හරි. එතකොට මේක මෙහෙම වෙන්නත් හේතුවක් ඇතිනේ. ඉතින් එකක් මෙන්න මේ වගේ දාලා තිනවා පොඩි හෙඩින් එකක්. එහෙම නැත්නම් ටැග් සෙට් එකක් කවලම් කරපු මාතෘකාවක් කියමුකෝ. right. ඉතින් මේක තමයි ටැග් ලයින් එක කියලා කියන්නේ. ඉතින් මේක මේ වගේ තමයි ඇත්තටම සර්ච් වෙන්නේ. ඉතින් right. අර මේකත් යූස් කරන්න පුළුවන්. ඉතින් මෙහෙම මේක පහළට යනකොට මේකේ තියෙනවා ටැග්ස් සෙට් එකක්.
right. ඉතින් මේවා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. මේවන් අනිවාර්යෙන් ඔයාලට ගන්න පුළුවන් මේ වගේ keywords නැත්නම් tags. ඉතින් මේවා තමයි සාමාන්‍යයෙන් අපි මොකක් හරි සයිට් එක දැන් අපි HCK නැත්නම් Redbubble එක කවුරු ඇවිල්ලා ඉතින් සර්ච් කරනකොට රෑන්කින් වල උඩ එන්නේ අන්නේ tags keyword වලින් තමයි. ඉතින් මේ තව ඩිසයින් එකක් මේකත් ඒ වගේ තමයි. right මේක unisex විදිහට දාලා තියෙන එකක්. right මේකෙත් ලස්සනට ඉතින් වගේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා මේකත් කියලා බලන්න පුළුවන්. මේකත් පාවිච්චි කරලා තියෙන keywords තියෙනවා. ඉතින් මේ විදිහට හොයලා ගන්න පුළුවන්. එහෙම හොයාගෙන තමයි ඉතින් අපි පොඩ්ඩක් කල්පනා කරලා මේක තුල මැච් එකක් ගහන්න ඕනි. ඉතින් ඔයාලට මේක තුලේ මහ දෙයක් නෑ. ඩිසයින් එක අප්ලෝඩ් කරන process එක. right ඒක ගැන මම මුලින්ම පෙන්නපු වීඩියෝ එකක් දිනා. ඉතින් හිතන්න ඩොලර් 30කට 36.99කට ඔයාගේ ඩිසයින් කරක තියෙන ටී-ෂර්ට් එකක් වැඩි නෙමෙයි එකක් විකුණුවොත් එකක් සේල් නොත් ඉතින් මේක මිලියන මම ඉස්සෙල්ලා කතා කරා මිලියන සාමාන්‍ය ලංකාවේ ඉන්න ජනගහනයට වඩා ප්‍රමාණයක් ඉතින් ලංකාවේ ඉන්න ජනගහනයට වඩා ප්‍රමාණයක් මන්ත්ලි විසිට් කරනවා කියන්නේ මේකිනුත් 135ක් USA වලින් එනවා කියන්නේ අන්න සුපිරි. මොකද try කරන්න බල නිතරම USA traffic එක මොකද ලොකු බිස්සක් ලොකු ජනගහනයක් ඉන්න රටක්. ඉතින් මේගොල්ලෝ විශේෂයෙන්ම USA කියන්නේ UK වලට වඩා USA කට්ටිය සාමාන්‍ය හුඟක් වෙලාවට මේ වගේ ටී-ෂර්ට් ඩිසයින් වලට ඒ වගේ දේවල්ට හුඟක් ආසයි. ඒගොල්ලෝ සැරින් සැරේ දැන් ලංකාවේ කට්ටිය වගේ අපි මේ අරගෙන මේක සති ගණන් මාස ගණන් එහෙම අඳින්නේ නෑනේ. මෙයා දවස් දෙකක් සැරයක් ගන්න අයින් කරා. ඉතින් ඒ වගේ මොකද මේ රටවල ඉන්නේ සල්ලි තියෙන මිනිස්සු. සල්ලි තියෙන මිනිස්සුනේ. ඉතින් මේ මිනිස්සුන්ට සල්ලි වල ප්‍රශ්නයක් නෑ. right. ඉතින් ඒ නිසා try කරන්න මේ මැච් එක ගහගන්න කියලා මම නිතරම කතා කරනවා. ඉතින් මේ USA වල සයිට් එකක් USA වලින් වැඩි ට්‍රැෆික් එකක් එන සයිට් එකක් නිසා ඇත්තටම මේක තුලේ ඔයාලට මැච් එකක් ගහගන්න පුළුවන්. අපි නිකන් බලමු කොහොමද ඔයාගේ ටී-ෂර්ට් එක සෙල් වුණොත් එකක් USA බයි කෙනෙක් කරවිලා ගත්තා කියමු. ඩොලර් ඔයාට ප්‍රොෆිට් එක දීලා තියෙනවා ඩොලර් 14යි 7.74ක්. ඉතින් අපි නිකම් බලමු ලංකාවේ රුපියල් 360න් මේක වැඩි කරලා 5306ක් 5300ක් කරක් කියලා තුමු රුපියල් 5300ක් ඔයාට මේකේ තුලින් මේ ඩිසයින් එකක් කරලා අප්ලෝඩ් කරලා මේ සේරම ෆිල් කරලා කරන්ඩ උපරිමයයි විනාඩි 10ක් 15ක් 20ක් කියමු. පැය භාගයක් ගන්න යන්නේ නැහැ කීයටවත්. මොකද මහ දෙයක් නැහැ. කැනෝ ප්‍රෝ එක වැඩ කරන හැටි මම කියලා දීලා තිනවා. ඉතින් ඊට අමතරව ඔයාට kittle කියන සයිට් එක තියෙනවා. kittle.com යන්නේ සයිට් එකට ගිහිල්ලා සර්ච් කරන්න ඔයාට ඕනි ඩිසයින් මොඩල් එක මොකක්ද කියලා. ඉතින් මහ දෙයක් නැහැ. kittle එකට යන්න. right kittle.com මේක තමයි සයිට් එක. ඉතින් මේ සයිට් එකේ ඔයාට ගිහිල්ලා ෆ්‍රී ගන්න පුළුවන් ඩිසයින් no issue. මොකද මේක අලුතෙන්ම මේ සයිට් එකෙන් හුඟක් ලොකුවට මේගොල්ලෝ ප්‍රොමෝෂන් කරගෙන යනවා. ඉතින් මමත් Facebook එකේ දැක්කා. right Facebook එකේ දැකලා මමත් මේක ඇතුළේ පොඩ්ඩක් සෙට් උනේ. මොකද මේක දැන් අපිට ෆ්‍රී දෙන්නේ. මතක තියාගන්න දැන් අපිට ෆ්‍රී දෙන්නේ. ඉතින් දැන් ෆ්‍රී දුන්නත් අනිවාර්යයෙන්ම තව ටික කාලෙකින් මෙයාලත් මේකේ ලස්සන ප්‍රයිසින් ප්ලෑන් එකක් දායි. මාසෙට ඔයා මෙච්චර ඩිසයින් ගණක් ගන්න මේ ගානේ ගවන්න අවුරුද්දකින් මේ ගානේ ගවන්න අන්නේගේ ප්‍රයිසින් ප්ලෑන් එක මේගොල්ලෝ දානවා. ඉතින් ඊට කලින් සෙට් වෙලා ඔයාගේ මැච් එක ගහගන්න. ඒකයි මම කියන්නේ නිතරම. ඉතින් මේක ඇතුලේ ඔයාට ඇවිල්ලා මේ තියෙන ඕන ඩිසයින් එකක් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරලා no issue ඔයාගේ මැච් එක ගහගන්න පුළුවන්. ඉතින් මේ ඕනයක් ඔයාලා එඩිට් කරන්න පුළුවන් මේක ඇතුලේම. right ඔයා ඕන එකක් අයිටම් එකක් අරගන්න මේක ඇතුලේ තියෙන මේ ඩිසයින් එකක්. නැත්නම් ඔයාට ඕන නම් අපි ඩොග් කියලා සර්ච් කරන්න. right ඉතින් ඩොග්ස් කියලා සර්ච් කරලා ඔයාට ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන ඩිසයින් ඕන එකක් ඔයාගේ රීස්පින් සයිට් එකට අප්ලෝඩ් කරන්න. හැබැයි ඉතින් මම කියන්නේ ගත්ත ගමන් ගෙඩි පිටින් නම් මේක දාන්න එපා. ටීස්පින් එකට නෙමෙයි කොහෙටවත් දාන්න එපා. හේතුව මේක හැම අරගෙන
කෙලින්ම දාපු කෙනෙක් ඉන්දියෝ මේ සයිටේ මුලින්ම දැකලා කෙනෙක් ගත්තා මේක අප්ලෝඩ් කරා කියලා මේ ඩිසයින් එක. ඔයත් මේක දානවා. එතකොට දන්නවා අනිවාර්යෙන් කරලා තියෙන්නේ කොපියක්ම තමයි කියලා. ඉතින් ඒක නිසා එහෙම ගන්න එපා. රයිට් මේ වගේ ඩිසයින් එකකට ක්ලික් කරාම use this design කියලා එනවා. මෙතන ක්ලික් කරාම ඔයාට පුළුවන් මේ ඩිසයින් එක ගැටලුවක් නැතුව ඔයාට ඕන විදිහට ටෙක්ස්ට් දාන්න ඊළඟට ඔයාට ඕන විදිහට ෂේඩ්ස් මේක හුඟක් දේවල් තියෙනවා. මෙතනට ඇවිල්ලා බලන්න. ඉතින් ටෙක්ස්ට් ඇඩ් කරන්න පුළුවන්. තව වෙන ෆොටෝස් ඇඩ් කරන්න පුළුවන්. ඔයා නැත්තම් කම්පියුටර් තියෙන වෙන මේක ඔයාලා හොඳ නැත්නම් කියලා හිතනවා නම් මේක වෙනස් කරන්න ඔයාගේ ෆොටෝ අපි තුමන ඉමේජ් ග්‍රැෆික් මොනවද තියෙනවා නම් ඒක අප්ලෝඩ් කරලා අරගෙන මෙතෙන් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ මම කතා කරා Canva Pro එකේ. ඉතින් Canva Pro එකට ළඟම මේක ඇතුලේ තියෙනවා ඔයාට ෆැසිලිටිස් no issue. ඉතින් ඔයාට මේක කොහොම එකක් මේක ඇතුලේ adjust කරලා එහාට මෙහාට කරලා ඉතින් Canva එක වගේම තමයි. ඉතින් ඔයාට ඕන විදිහට කලර්ස් චේන්ජ් කරලා ඕන දෙයක් කරන්න පුළුවන්. මේකේ තියෙන කලර්ස් ටික මෙතන තියෙනවා. ඉතින් ඔයාලා කලර්ස් චේන්ජ් කරලා ඕන දෙයක් කරගන්න මේක ඇතුලේ පුළුවන් Canva එක වගේම. ඉතින් රයිට් මොනවා හරි වෙනසක් අනිවාර්යෙන් මේක ඇතුලේ කරන්න. එහෙම නොකරනම් අමු දාන්න එපා. ආයි පාරක් කියනවා. ඉතින් රයිට් ඔයාගේ ඩිසයින් එකට මෙතන මොකක් හරි සාධාරණයක් කරන්න වෙනසක් කරන්න කරලා තමයි ඔයා අනිවාර්යෙන් මේක ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාට පුළුවන් ඕනනම් මේ ඩිසයින් එක Canva එකට අරන් ගිහිල්ලා Canva එක ඇතුළේ දිත්තා ඕනනම් ඔයාලා මේ තියෙන දේවල් වෙනස් කරලා හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් මෙතනත් ගැටලුවක් නැහැ. ඔයා ටෙක්ස්ට් පාවිච්චි කරනවා ටෙක්ස්ට් තියෙනවා. ඉතින් ඔයාට ඕනි ෆොන්ට් ස්ටයිල් තියෙනවා මේක ඇතුලේ. රයිට්. ඉතින් ඒ දේවල් යූස් කරන්න. ඉතින් මහ දේවල් නැහැ. ඔයාලා මේ විදිහට ඉතින් ඕන විදිහට මේක ඇතුලේ ටෙක්ස්ට් සෙට් කරලා ඔයාට ඕන නම් මේක කර්ව් කරන රවුන්ඩ් කරන ඕන ඇන්ගල් කරන හැම දෙයක්ම තියෙනවා මේක ඇතුලේ no issue. ඉතින් මේක ඇවිල්ලා පොඩ්ඩක් ඔයාලා මම කියන්නේ මම කිරිල්ල ගැනත් කතා කරලා තියෙන ඉස්සෙල්ලා අපි හරි ඉස්සෙල්ලා අපි කියන්නේ කඩාලනවා කියලා වල රයිට් අන්නේ වචනේ දැම්ම. ඉතින් කඩාලන වැඩි කරන්න කරලා ඔයා මැච් එකක් ගහගන්න. ඒක තමයි මම කියන්නේ. ඉතින් මොකද එහෙම වුණොත් තමයි ඇත්තටම අපිට ජොබ් එකක් සෙට් වෙන්නේ. එතකොට තමයි අපි හරියට සල්ලි හොයන්නේ. ඉතින් දවසකට ඔයා හිතන්න ඔයා මේ කරන ඩිසයින් එකක් නෙමෙයි ඔයා හරියට වැඩි කරන ගියොත් දවසට ඩිසයින් 10ක් 15ක් උනත් සේල් වෙන්න අනිවාර්යෙන් පුළුවන්කමක් තියෙන මේ සයිට් එක ඇතුලේ. ඉතින් හරියට මැච් එක ගහගන්න කියන්නේ ඒකයි. හරියට වැඩි කරොත් ඔයා හරියට සල්ලි හොයයි. රයිට් අල්නේ මම හිතනවා මම කතා කරපු දේවල් ටික පැහැදිලි ඇති කියලා. මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් කමෙන්ට් එකක් දාන්න. රයිට් මම ඉන්න හෙල්ප් එකට. එහෙමනම් අලුත් ටීම් වීඩියෝ එකක් $1 උතුරන අනාගතයක් වේවා. Money Magic Pro.